ಕನ್ನಿಯ ತಹಿತಿಯೇ චැනල් එක තමයි හිරු එක. හිතට වදින්නවා කියනවා ඉතින්. කොහෙ ගියත් මම නම් අහන්නේ හිරු. දෙවේ තමයි අපේ දෙවේ. මේ පැත්තේම ජනතාව ගොඩාක් කැමති ඉරි එෆ්එම් දෙවේට තමයි. අදේ මාන් ඉරි එෆ්එම් තමයි. මාගේ නම්බර එක කියනවා. ඒ වුණාට බර එක ඉරි තමයි. හිරු නැති විට මේ ආසි නැඳත් නැත රාත්‍රි දබාලත් රැසි අහා